මේ දවස්වල ඔයාලට අත්විඳීම සිද්ධ වෙලා තියෙන ලොකුම කරදරයක් තමයි රාත්‍රියේදී පැයක් හෝ පැයකමාරක් පමණ විදුලිය විසන්ධි කිරීම. සමහර විට ඉදිරියේදී මේ පැය ගන්න මේට වඩා වැඩි වෙන්නත් පුළුවන්. ඉතින් මෙවැනි අවස්ථාවක විදුලිය ලබා ගන්න ක්‍රම ගැන වීඩියෝ කීපයක් ඉදිරිපත් කරන්න ඕන කියලා මම හිතුවා. මේ හැම එකක්ම මම අන්තර්ජාලයේ දැකලා පුද්ගලිකව අත්හදා බලපු ක්‍රම. මෙයින් එක වීඩියෝ එකක් මම මීට කලින් පල කරලා තියෙනවා. මේ වීඩියෝ එකේ විස්තරේ පහලින් ඒ වීඩියෝ එකේ ලින්ක් එක තියෙන නිසා ඔබට ඒ බලන්න පුළුවන්. අද කියන්න හදන්නේ විදුලිය එනහිටි අවස්ථාවකදී ස්වයංක්‍රීයවම දැල්වෙන බල්බයක් පහසුවෙන් සාදාගන්නේ කොහොමද කියන එක ගැන. මේ තියෙන්නේ මම ඒ හදපු සරල පද්ධතිය. මෙය මෙන්න මේ ආකාරයට විදුලිය විසන්ධි කර ගමන් ඉබේම දැල්වෙනවා. නැවත විදුලිය ලැබුණ විට ඉබේම නිමී යනවා. මම මෙතන ඔයාලට මේ පෙන්වන්නේ මම මේ හදාගත්ත සරල ආකාරයක් විතරයි. ඔබට පුළුවන් මේ ක්‍රමය අනුගමනය කරලා මීට වැඩිය වඩාත් හොඳින් වඩාත් ලස්සනට නිවසේ ඔබට අවශ්‍ය ඕනම තැනක තියන්න පුළුවන් ආකාරයේ පද්ධතියක් සරලව පහසුවෙන් හදාගන්න. අපි බලමු මේ සරල පද්ධතිය හදාගන්න මොනවද ඕන කරන්නේ කියලා. අපිට මේ සඳහා අවශ්‍ය වෙනවා 12 volt UPS බැටරිය, ඊළඟට 12 volt රිලේ එකක්, ඊළඟට මේ වගේ 12 volt බල්බ් එකක්. අවශ්‍ය ඕනම විදිහේ 12 volt බල්බයක් ගන්න පුළුවන් ඔබට මේ සඳහා. මේ වගේ ස්විච් එකක්, මේ වගේ එකක් වෙන්න ඕනේ. මේක හදන වෙලාවෙ මට හොයාගන්න පුළුවන් වුණේ මේක. ඊළඟට චාර්ජර් එකක් ඕන 12 volt ඇම්පියර් එකක් සම 5ක් විතර තියෙනවා වඩා හොඳයි. ඊළඟට 55 ඩයෝඩ් එකක් මේකට අවශ්‍ය වෙනවා. දැන් බලමු මේක හදන්නේ කොහොමද කියලා. මුලින්ම මේ චාර්ජරේ තියෙන දනවින වයර් දෙක අරගෙන රිලේ එකේ කොයිල් එකට බලය සපයන අග්‍ර දෙකට මෙන්න මේ විදිහට පාස ගන්න ඕනේ. මේ විදිහට පාස් ගත්තා. ඊළඟට රෙක්ටිෆයර් එක අරගෙන රෙක්ටිෆයර් එකේ ධන අග්‍රය රිලේ එකයි චාර්ජර් එකේ ධන අග්‍රයයි එකට එකතු කරනකොට මෙන්න මේ විදිහට පාස් ගන්න ඕනේ. ඊළඟට අපි තවත් වයර් එකක් අරගෙන රිලේ එකේ මේ අග්‍රයට මෙන්න මේ ආකාරයට ඒක පාස ගන්න ඕනේ. ඊළඟට මේ වයර් එක අපි රිලේ එකට සවි කරපු රෙක්ටිෆයර් එකේ පින අග්‍රයට මේ විදිහට පාස ගන්න ඕනේ. දැන් ඔබට පේනවා මේ රිලේ එකේ කොයිල් එකට බලය සපයන අග්‍ර දෙක මැද තව අග්‍රයක් තියෙනවා. ඒ අග්‍රයට මේ විදිහට තවත් වයර් එකක් පාස ගන්න ඕනේ. ඊළඟට ඔබට මේ තවත් අග්‍රයක් පේනවා රිලේ එකේ. අන්න ඒ අග්‍රයට මේ විදිහට වයර් එකක් පාස කරගට යුතු වෙනවා. දැන් අපි රිලේ එකට පාස ගන්න ඕන කරන වයර් ටික ඔක්කොම පාස් වෙන අවසන්. දැන් ඔබට මතක ඇති අපි රෙක්ටිෆයර් එකට මේ විදිහට වයර් එකක් සවි කළා. අන්න ඒ වයර් එක අරගෙන අපි බැටරියේ ධන අග්‍රයට මෙන්න මේ ආකාරයට සම්බන්ධ කරගන්න ඕනේ. මේක මම ඔබට පෙන්වන්න විතරක් හදනින්ද පාස්සන්නේ. නමුත් ඔබ හදනවා නම් හොඳින් පාස්සලා සුරක්ෂිතව හදන්න ඕනේ. ඔබට මතක ඇති චාර්ජර් ඍණ අග්‍රයට සම්බන්ධ වෙන තැනට අපි තවත් වයර් එකක් රිලේ එකට සවි කළා. අන්න ඒ වයර් එක අරගෙන අපි බැටරියේ ඍණ අග්‍රයට
මෙන්න මේ විදිහට සම්බන්ධ කරගන්න ඕනේ. ඉතින් තමයි බැටරිය චාර්ජ් වෙන්නේ. ඊළඟට අපි රිලේ එකේ මෙන්න මේ මැදට සවි කරපු වයර් එක අරගෙන ඒක අපි සම්බන්ධ කරනවා බැටරිය ධනාග්‍රයට. මෙන්න මෙතෙන්ට අපි ඒක සවි කරගන්නවා. දැන් බල්බ් එකට වයර් සම්බන්ධ කරගන්න. අපි බල්බ් එකට වයර් සම්බන්ධ කරගන්න ඕනේ ස්විච් එක හරහා. මුලින්ම LED බල්බ් එකේ ධන අග්‍රය ස්විච් එකේ එක අග්‍රයට මෙන්න මේ ආකාරයට අපි මැනුවකින් මේක සම්බන්ධ කරගන්න. ඔබට මතක ඇති අපි රිලේ එකේ තවත් අග්‍රයකට අපි මේ විදිහට වයර් එකක් සවි කළා. ඉතින් තමයි LED බල්බ් එකට රිලේ එක හරහා බලය සැපෙන්නේ. අන්න ඒ වයර් එක මේ ස්විච් එකේ ඉතිරි අග්‍රයට මේ විදිහට ඇනේ අපි සවි කරගන්නවා. දැන් ඔබට පේනවා ස්විච් එක හරහා බල්බ් එකට විදුලිය පැමිණෙන විදිහ. ඔබට හිතෙන්න පුළුවන් ඉබේ දැල්ලෙනවා ස්විච් එකක් දාන්න මොකටද කියලා. අපි මේක ඉබේ දැල්ලෙන්න හැදුවා සමහර දවල් කාලේ හදිසියේ විදුලියන් හිටියොත් දවල් කාලෙදිත් මේ බල්බ් එක දැල්වෙන්න පුළුවන්. ඉතින් අපිට පුළුවන් රාත්‍රී කාලයේ මේ ස්විච් එක ඔන් කරලා තියන්න. එතකොට රාත්‍රියේ විදුලියන් හිටියොත් මේක ඉබේම දැල්වෙනවා. අපිට දවල් කාලේ ස්විච් එක ඕෆ් කරලා තියන්න පුළුවන්. අන්න ඒකටයි මේ ස්විච් එකක් දාන්නේ. ඊළඟට අපි ස්විච් එක මේ විදිහට අපි එන්නේකින් මේ විදිහට එන දාලා මේක වෙන අවසන් කරනවා. ඊට පස්සේ මම මේ විදිහේ දල ආකෘතියක් තමයි මේ ඉමර්ජෙන්සි බල්බ් එක සඳහා හැදුවේ. මම කලින් කිව්වා වගේ ඔබට පුළුවන් මේ ක්‍රමය අනුගමනය කරලා මේක ලස්සන කේසින් එකකට නැත්නම් පෙට්ටියකට වගේ සවි කරලා මේක ලස්සනට හදාගන්න. දැන් ඔබට පේනවා මේක තම විදුලි බලයට සම්බන්ධ කරලා තියෙන්නේ. විදුලි බලය ස්විච් එක විසන්දික් කරලා ගමන්ම මේ විදිහට බල්බ් එක දැල්වෙනවා. මම නැවත විදුලිය සම්බන්ධය ලබා දුන්න ගමන්ම මේ විදිහට බල්බ් එක ඕෆ් වෙලා යනවා. මේ දිනවල ඔබට අතිදින්නේ සිද්ධ වෙන මේ විදුලි කැපීමේ යම් පමණකට හෝ සහනයක් ලබා ගන්න පුළුවන් මේ වගේ සරල පද්ධතියක් හදාගත්තා.